අපි කතා කරන්නේ ඔයාලා ළඟ තියෙන ඕනම ෆොටෝ එකක් බෑග්ග්‍රවුන්ඩ් එකකින් වෙන් කරගන්නේ කොහොමද කියන එක සහ ඔයාලා කැමති ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් ඒ ෆොටෝ එකට ආදේශ කරගන්නේ කොහොමද කියන එක ගැන අපි දැන් යමු වීඩියෝ එකට. මේකට අපිට පොඩි ඇප් එකක් ඕන වෙනවා. අපි මුලින්ම මේ ඇප් එක අරගෙන ඉමු. ඔයාලා මුලින්ම Play Store open කරගෙන මම මේ සර්ච් කරන විදිහට සර්ච් කරන්න. එතකොට ඔයාලට මේ වගේ ඇප් එකක් එයි. ඔයාලා මේක ඉන්ස්ටෝල් කරගන්න. මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකනුත් ඔයාලට මේ ඇප් එක ගන්න පුළුවන්. දැන් මගේ ෆෝන් එකට මේ ඇප් එක මේ විදිහට ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඔයාලට මේ වගේ අයිකන් එකකින් මේ ඇප් එක බලා ගන්න පුළුවන්. අපි දැන් මේක ඕපන් කරගෙන බලමු. මුල්ම වතාවට ඔයාලා මේක ඕපන් කරද්දි මේ වගේ තැනක් එයි. මෙතනින් ඔයාලා let's get start කියන එක දෙන්න. මෙතන ඔයාලගේ නම ගහලා ඔයාලා next කියන එක දෙන්න. ඊට පස්සේ එන තිර දෙකම ඔයාලා මේ විදිහට skip කරන්න. එතකොට මේ වගේ අපිට අපේ ඇප් එක ඕපන් කරනවා බලා ගන්න පුළුවන්. මේ විදිහට මේ ඇප් එකේ යටට ගියාම ඔයාලට ගොඩක් ඔප්ෂන් බලා ගන්න පුළුවන් වෙයි. මේ හැම ඔප්ෂන් එකක් විදිහටම අපිට අපේ ෆොටෝ එකක් හදා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ විදිහට ෆොටෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා මෙතන තියෙන start from photo කියන එකට යන්න. පළවෙනි වතාවට ඔයාලා මේක ඕපන් කරද්දි මේ විදිහට permission ඉල්ලයි. ඔයාලා මේකට allow කියන එක දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ gallery එකේ තියෙන ෆොටෝ වලට ඔයාලා යනවා. මෙතනින් ඔයාලා කැමති ෆොටෝ එකක් තෝරගන්න. මම මෙතනින් මුලින්ම මේ MI power bank එක තෝරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මේ ෆොටෝ එක auto scan වෙලා අපිට ඕන කොටස විතරක් තෝරලා දෙනවා. ඊට පස්සේ මේ වගේ ඔප්ෂන් ගණනාවක් එනවා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඔයාලට මේ ෆොටෝ එක විතරක් අරගෙන මොකක් හරි එඩිට් එකකට යන්න ඕන නම් ඔයාලා මේ ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ ඔයාලා මේකේ වෝටර්මාර්ක් එක අහුවෙන්නේ නැති විදිහට මේ ෆොටෝ එක මේ විදිහට හදා ගන්න. ඔයාලට මේ ෆොටෝ එකට අවුට්ලයින් එකක් දාන්න, ඒ වගේම ෂැඩෝ එකක් දාන්න, තව මේ ෆොටෝ එක ඕනනම් ප්ලේ කරන්න වගේ ඔප්ෂන් ගණනාවක් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. මේ වගේ ඔයාලා කැමති ඔප්ෂන් ටිකක් ඔයාලා දාගන්න. ඊට පස්සේ මෙතන තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඔයාලට මෙතනට කැමති බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න පුළුවන්. ඔයාලා මේ ෆොටෝ එක එඩිට් එකකට වගේ ගන්නවා නම් ඔයාලා මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාන්න නැතුව සේව් කරගන්න. මේකෙත් ඔයාලට මේ පල්ලෙහා තියෙන ඔප්ෂන් වලින් මේක බ්ලර් කරන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඔයාලා දාමු බෑග්ග්‍රවුන්ඩ් එකක් ඔයාලට අයින් කරන්න ඕන නම් මේ විදිහට මෙතන තියෙන erase කියන එක වන්න. එතකොට මේ බෑග්ග්‍රවුන්ඩ් එක අයින් වෙනවා. ඊට පස්සේ මේකට අකුරු දානවා වගේ දේවල් ඔයාලට මෙතන තියෙන text කියන එකෙන් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා දාගත් අකුරු වල font එක පාට වගේ දේවල් ඔයාලට මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඔයාලට ඕන විදිහට ෆොටෝ එක එඩිට් කරගෙන ඉවර වෙලා මේ උඩම තියෙන ඊතලය ඔබන්න. එතකොට මේ වගේ තැනක් එයි. මෙතනින් ඔයාලා save to gallery කියන එක දෙන්න. එතකොට මේ ෆොටෝ එක ඔයාලගේ gallery එකට save වෙනවා. මම දැන් ඔයාලට තවත් ෆොටෝ ටිකක් මේ විදිහට එඩිට් කරලා පෙන්නන්නම්.
කැමති නම් ඔයාලට මේ app එකේ pro version එක සල්ලි දීලා මේ විදියට ගන්න පුළුවන්. දැන් මම අරගෙන තියෙන quality එකෙන් ගොඩක් මඩු ෆොටෝ එකක්. මේ ෆොටෝ එකෙත් ඔයාලට පේනවා ඇති background එකෙන් ෆොටෝ එක ලස්සනට වෙන් වෙලා ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන තියෙන my content කියන එකෙන් අපි edit කරගත්ත ෆොටෝ ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ෆොටෝ එකක් open කරගෙන ආයෙ edit කරගන්නවත් පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන sign in to save your content කියන එකෙන් Gmail එකක් වගේ දීලා ඔයාලට මේ ෆොටෝ save කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි යන්නේ මෙතන උඩ තියෙන setting කියන එකට. මෙතනින් ඔයාලා keep original file name කියන ටික් එක on කරන්න එපා. ඒ වුණොත් ඔයාලා අලුතෙන් හදාගන්න file replace වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා exporting JPG and PNG කියලා එකක්. ඔයාලට ගොඩක් හොඳ quality එකෙන් ෆොටෝ ගන්න ඕන නම් මෙතන PNG කියන එකට හරිය දාලා තියාගන්න. පල්ලෙහා ගියාම තියෙනවා account name එක. ඊට පස්සේ what do you do කියන එක යටතේ මේ app එකේ යටතේ තියෙන අනිත් app බලා ගන්න පුළුවන්. ඊට පස්සේ data කියන එක යටතේ තියෙනවා delete app data කියන එක. මේක මේ විදියට දුන්නාම අපි මේ app එකේ select කරලා තියෙන data ඔක්කොම delete වෙනවා. ඒ කියන්නේ අපි මේක gallery එකට save කරගත්ත ෆොටෝ වලට කිසිම හානියක් වෙන්නේ නැහැ. මේ app එකේ save කරලා තිබ්බේ දේවල් විතරයි මේකෙන් නැති වෙන්නේ. අපි දැන් බලමු මේ විදියට හදාගත්ත තවත් ෆොටෝ ටික. මේ විදියට අපිට පුළුවන් ඕනම ෆොටෝ එකක බෑග්ග්‍රවුන්ඩ් එක අයින් කරලා අපි කැමති ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න. අද වීඩියෝ මම මේ විදියට මෙතනින් ඉවර කරනවා. පුළුවන් නම් ඔයාලගේ අදහස් කමෙන්ට් එකක් විදියට මට යොමු කරන්න. අල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් වලින් ඔයාලට පුළුවන් අපේ Facebook ගිණුම හා Telegram group එක සමග සම්බන්ධ වෙන්න. Telegram නැති අය විතරක් අපේ WhatsApp group එක සමග සම්බන්ධ වෙන්න. ඒකේ link එකත් මම පල්ලෙහාට දාලා තියෙනවා. තාමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් මේ වගේ අලුත් වීඩියෝ බලන්න ඔයාලා මාව subscribe කරලා තියාගන්න.